පහේ ගුණාකාර. ಐದು, පතු, පදිනයින්දු, ඉරුබදු, ඉරුබත්තයින්දු, 30, මුප්පදු. 35, මුප්පත්තයින්දු, 40, නාට්පදු, 45, නාට්පත්තයින්දු, 50, අයිම්බදු, 50, අයිම්බදු, 55, අයිම්බත්තයින්දු, 60, අරුබදු, 65, අරුබත්තයින්දු, 70, එළුබදු, 75, එළුබත්තයින්දු, 80, එන්බදු, 85, එන්බත්තයින්දු. 90ට කියන්නේ අපි තොන්නූරු කියලා. 95, තොන්නූට්‍රයින්දු. තව පාරක් 95, තොන්නූට්‍රයින්දු. 100ට කියන්නේ නූරු කියලා. ඉතින් අපිට පුළුවන් ඔය විදිහට පහේ ගුණාකාර ටික පහේ සිට 100 දක්වා විස්තර කරන්න.